ආයිබෝවන් මගේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම අද හදන්න යන්නේ රසමෙලස සීනි වටලප්ප. අවශ්‍ය ද්‍රව්‍ය තමයි බිත්තර, කජු මඳ, සීනි පැණි, ඒ වගේම fresh milk. මුලින්ම බිත්තර ටික වෙන වෙනම කඩලා බෝල් එකකට එකතු කරගන්න. බිත්තර වල තියෙන මෙන්න මේ සුදු පාට කෑල්ල අයින් කරගන්න. එතකොට බිත්තර වල තියෙන පිළිගඳ නැති වෙනවා. මේ විදිහට අපි ඔක්කොම බිත්තර ටික බෝල් එකකට එකතු කරගත්තට පස්සේ බිත්තර ටික හොඳට බීට් කරගන්න ඕන. දැන් මම මේ ටික හොඳට බීට් කරන ගමන් මේකට සීනි ටික එකතු කරගන්නවා. ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් මේ විදිහට එකතු කරගන්න ඕන. දැන් මම සීනි ටික දීවන්න හොඳට මේ විදිහට බීට් කරගන්නවා. මේ විදිහට බීට් කරන අතරතුර ඊට පස්සේ අපි සීනි පැන් ටිකක් ටිකෙන් ටික එකතු කරගන්න ඕන. ඊට පස්සේ ආයෙ හොඳට බීට් කරගන්නවා. දැන් මම මේ සීනි පැණි එකේ කෑලි නැති වෙන්නම හොඳට බීට් කරගත්තා. මම දැන් මේකට කජු මද්ද ටිකක් එකතු කරගන්න හදන්නේ. දැන් මම ස්ටීම් කරගන්න භාජනයට බෝතල් හරි S10 වල ආලේප කරගන්න. ආලේප කරලා මෙන්න මේ විදිහට මිශ්‍රණය දාගන්න. මිශ්‍රණය උඩටම වෙන දාගන්න එපා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ගෙදර ඔයාලගේ රයිස් කුකර් එකේ හරි නැත්නම් ස්ටීමර් එකේ හරි මේ විදිහට වටලප්පන් එක ස්ටීම් කරගන්න. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට රසමලස සීනි වටලප්පන් එකක් හදලා රස බලන්න. මේ වීඩියෝ එක නරඹුවට ස්තුතියි. මගේ YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න. තව කෙනෙක්ට දැනගන්න share කරන්න අමතක කරන්න එපා.